Adobe Illustrator, Photoshop සහ Fiverr මුල සිට ඉතාමත් සරලව A to Z කියලා දෙන වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක තමයි මේක. ඔයාලට මේ ගැන හරියටම අදහසක් ගන්න ඕන නිසා මම මේ ගැන පුංචි හැඳින්වීමක් කරන්න. Fiverr කරලා ගෙදරින් දැම්ම ගොඩක් මහන්සි නොවි ඩොලර් ඉන්කම් එකක් ගන්න ආසාවෙන් ඉන්න කොල්ලෝ කෙල්ල සෙට් එකක් මේ ලංකාව ඇතුළේ ඉන්නවා කියලා අපි හැමෝම දන්නවා. ඒ අයගෙන් 90%කටම හරියට ස්කිල් එකක් නැතුව තමයි මේ වැඩේ කරන්න යන්නේ. කොහොම හරි YouTube එකෙන් බලලා මුලින්ම Fiverr account එකක් හදලා ඊට පස්සේ orders නැහැ කියලා මකක් දුර ගිහින් Fiverr අතෑරලම දාන තත්ත්වෙටපත් වෙනවා. ඉතින් එහෙම වෙන්නේ තමන්ට හරියටම ස්කිල් එකක් නැති නිසා. මේ වීඩියෝ සීරීස් එකේ ලොකුම වාසිය සහ ප්‍රධාන අරමුණ තමයි ස්කිල් එකක් මුල ඉඳන් A to Z හදලා Fiverr account එකක් ක්‍රියේට් කරලා සාර්ථකව කරගෙන යන්න ලොකු help එකක් ලැබෙන එක. මේ සීරීස් එක ටිකක් වෙනස් වෙන්න හේතුව තමයි අනවශ්‍ය කිසිම දෙයක් මේ සීරීස් එකේ කියලා දෙන්නේ නැහැ. එතකොට අපි හැමෝගෙම කාලය ඉතුරු වෙනවා සහ ඉගෙන ගන්නත් ඉතාමත් ලේසි වෙනවා. හැමෝම කැමති ගොඩක් ඉක්මනට කම්මැලි නැතුව ස්කිල් එකක් හදාගෙන ඉස්සරහට යන්නනේ. ඉතින් මේක තමයි ඔයාලා ස්කිල් එකක් හදාගෙන තියෙන හොඳම සහ එකම තැන. ලොකු පොඩි හැමෝටම සුපිරියර් තේරෙන විදිහට තමයි මේ වීඩියෝ සීරීස් එක යන්නේ. ඉතින් channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගෙන ගොඩ යන්න කැමති set එක දිගටම එකතු වෙලා ඉන්න. Good luck.